ගොඩක් දෙනෙක් අහලා තිබිච්ච විදියට අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ පොල් කටු කොහොමද ඉක්මනින් අලවගන්නේ කියලා. අපි මුලින්ම මේ පොල් කට්ට කපලා මේ පොල් කට්ටේ තියෙන පවුඩර් එක වගේ කුඩු එක අපි ටිකක් ලබා ගන්න යන්නේ. අපිට මේ ක්‍රියාවලිය ආරම්භ කරන්න මුලින්ම පොල් කටු කුඩු යම් ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. අපි මේක අලව ගන්නකොට මේ පොල් කටු කුඩු ඇත්තටම ප්‍රමාණය ඉතා කුඩා නම් මේ ක්‍රියාවලිය වඩා පහසුවෙන් කරගන්න හැකියාවක් ලැබෙනවා. අපි මේ විදිහට කපාගත්ත මේ ඩස්ට් එකේ තියෙන ලොකු විශාල කොටස් අපි මුලින්ම ඉවත් කරගන්න ඕනේ. මේක දාලව ගන්න ගම් වර්ග දෙකක් භාවිත කරන දෙකම එපිෆික්ස් මේ හાર્ඩ්නර් එක ඔයාලට පේනවා. මේ තියෙන රෙසින් එක අපි මේ දෙකම පාවිච්චි කරලා තමයි පොල් කටු අලව ගන්න. මේ තියෙන වීඩියෝ එකේ මුලදී අපි එකතු කරගත්තු පොල් කටු කුළු ටික තමයි මේ තියෙන්නේ. අපි මෙහිදී එපිෆික්ස් ගම් වර්ග දෙකෙන්ම සමාන ප්‍රමාණයක් අරගෙන මේ විදිහට පොල් කටු කුඩු එකට දාලා හොඳට මික්ස් කරගන්න ඕනේ. මම මෙහිදී ගම් එක ගන්න පාවිච්චි කරන්නේ කාඩ්බෝඩ් කැබැල්ලක්. කිසිම වෙලාවක ගම් දෙකම ගන්න එකම කාඩ්බෝඩ් කැබැල්ල පාවිච්චි කරන්න බෑ. මොකද ඊට පස්සේ මේ එකතු වුණාට පස්සේ ගම් එක හයි වෙන්න පුළුවන් ඇතුළෙම. හරි ඊළඟට මේ විදිහට පොල් කටු කුඩු සමග ගම් වර්ග දෙකම හොඳට මික්ස් වෙන විදිහට හොඳට අපි මේක මේ විදිහට කවලම් කර ගන්නවා. තලපයක් විදිහට අවසානයේ මේ මික්ස් එක හැදෙන්න ඕනේ. හැදුණාට පස්සේ තමයි අපිට අලවන්න පාවිච්චි කරන්න පුළුවන්. ගම් එක ගාලා අලවන කොටස ටිකක් රෆ් එකට තියාගන්න ඕනේ. අපි දන්නවා ගොඩක් ෂයින් එකක් තිබ්බොත් ගොඩක් පොලිෂ් එකක් තිබුණොත් අපිට ඒ අලවන එක හරියට අලව ගන්න බැරි වෙනවා. ඒ නිසා තමයි මම මේදී වෙලිකොලයක් පාවිච්චි කරලා මේ හොඳට සුමට පුෂ්ඨය ටිකක් රෆ් එකක් වෙන්න මේ වෙලිකොලෙන් කපා ගැනීම සිදු කරන්නේ. අපි මේ හදාගත්ත ගම් එක ඊට පස්සේ වැලි කොලෙන් කවව පුෂ්ඨය දෙකේම ගාලා දෙක එකට තියලා හොඳට තද වෙන්න මිනිත්තු කිහිපයක් තියාගත්තට පස්සේ ඒක ගැලවෙන්නේ නැතුව හොඳට ඇලවීම සිදු වෙනවා.